අඩෝ මචං බෙන්ටෙන් ඉන්නේ හදවතේ නේ මචං. කුඩා බඩවැලේ ඉඳන් මහා බඩවැලේ දක්වා නම් බෙන්ටෙන් නේ මං දුවන්නේ. මං ඒක නේ කියන්නේ පොඩ්ඩක් තේරුම් ගන්න එපා බං රේනෝ සිල්වා සාරයා. යකෝ ඒ දැන් යන කාඩ් වල හැටි බලහන්. කබ්බ ඝාත විලම්බිත ලොන්ත භූත ගූ කැරීම ඉන්නේ මචං. එව්ව ඒව බලද්දි හිනා යනවා. ඒ තරම් මචං බලහන්කො. අපි මචං ඒ කාලේ ඉඳන් පොඩි කාලේ ඉඳන් මචං ආසාවෙන් බලපු කතාවනේ මචං බෙන්ටෙන් කියන්නේ. අර මහා ඌරක දැවැන්තයා කියද්දි මචං අපි සික් වෙලා යනවනේ. අපි එච්චර ආසාවෙන් බං බැලුවේ. අර කාඩ්බෝඩ් කෑලි වලින් ඕල්ලෝසු කපාගෙන අත්තල බැඳගෙන මචං ඉස්කෝලේ අරන් ගිහිල්ලා දියමන්තියා කියන්නේ බං අපි නැග්ගේ. ඒ වගේ ගැම්මක් තිබ්බේ. ඒ කාලේ මචං ගුවෙන් කියන්නේ අපේ ක්‍රෂ් එක. ඒක වෙනම කතාවක්. මං කියන්නේ මචං ඔය රේනෝ සිල්වා කාරයට බැරිද මං ඔච්චර සල්ලි තියෙන එක බෙන්ඩෙන් කියන කතාව ආයි දාන්න. යකෝ බෙන්ඩෙන් අනිවාර්යෙන් ඕනේ. දැන් කොල්ලෝ සෙට් එක එකතු වෙලා TikTok එකේ ඇඩ්මින්ට පුකේ වෙන්න මචං තත්ත්වය හදලා තියෙන්නේ මචං හැම කමෙන්ට් එකෙම බැලුවම මචං තියෙන්නේ බෙන්ඩෙන් ඕනේ බෙන්ඩෙන් ඕනේ බෙන්ඩෙන් ඕනේ කියලා. ඒක මචං සුපිරි තත්ත්වයට එන්න තියෙන්නේ. අපි මචං මේ අරගේ දිගටම අරගෙන යන්න ඕනේ. මොකද ගෝට ගෝ හෝම් කියපු කාලේ දැන් මචං අපි කියන්න ඕනේ බෙන්ඩෙන් ඕනේ බෙන්ඩෙන් ඕනේ බෙන්ඩෙන් ඕනේ කියලා පාට වහින්න ඕන තත්ත්වයක් තියෙන්නේ මචං. කොල්ලෝ කෙල්ලෝ සෙට් එක එකතු වෙලා පාට බහැලා මචං මේ වැඩේ කරන්න ඕනේ. අපි කොහොම හරි මචං මේ බෙන්ටෙන් කතාව අපි මේ ලංකාවට ගේන්න ඕනේ මචං ආයේ. යකෝ බෙන්ටෙන් ඉන්නේ හදවතේනේ. අපි මචං මේ ගේම අනිවාර්යෙන් ගමු. නැත්තම් මචං බෙන්ටෙන් පෙන්නලා මචං ඔල්ලෝසුවක් අරන් ගිහිල්ලා අරුගේ මූණේ ගහමු.